එන්ටර්ප්‍රයිස් ලෙවල් එකේදී එන්ටර්ප්‍රයිස් බ්‍රාන්චස් හෙඩ් ඔෆිස් හරි යූසර්ස්ලා අතර හරි කමියුනිකේට් කරගන්න ඒ අතර ඉන්ටර්කනෙක්ටිවිටි හදා ගන්න ඕන. ඒකට සාමාන්‍යයෙන් සර්විස් ප්‍රොවයිඩර් කෙනෙක්ගෙන් සර්විස් එක ලබා ගන්නවා. අරගෙන ඒ සර්විස් එක රික්වයර්ඩ්මන්ට් එක හැටියට සර්විස් ප්‍රොවයිඩර් කස්ටමර්ට ලබා දෙනවා. ලංකාවේ ඉන්න සර්විස් ප්‍රොවයිඩර්ලා බිස්නස් එකට බිස්නස් සොලියුෂන් කියලා වෙනම කස්ටමයිස් කරපු සොලියුෂන් දෙනවා. ඒ අතර එකක් තමයි work from home වගේ ඉන්න කෙනෙක්ට ඒගොල්ලන්ගේ කම්පැනි VPN එකට log වෙන්න පුළුවන් විදිහ තමයි මේ remote VPN කියන්නේ. මේකට සාමාන්‍යයෙන් use කරන Cisco AnyConnect. තව client softwares use කරනවා. අද දැන් මම try කරන්නේ මේකේ demo එකක් පෙන්වන්න කොහොමද මේක installation කරන්න කියලා. මේක Cisco site එකෙන් ගන්නත් පුළුවන්. download කරගන්න log වෙලා use account එකක් හදාගෙන එතනින් download කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයගොල්ලන්ගේ enterprise solution provide කරන ඒ පැත්තෙන් එන ඒ කියන්නේ service provider මේක ඔයගොල්ලන්ට provide කරන software එකයි guideline එකයි අදාළ configuration file එක ඔයගොල්ලන්ට provide කරයි. එතකොට ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ එක්ක මේ site එකේ මේ link එක මම share කරන්නම්. නැත්නම් ඒගොල්ලන්ගේ site එකෙන් හරිය download කරගෙන ඒක extract කරගන්න මුලින්ම. extract කරගෙන මේක setup කරගන්නවා. ඒක අවශ්‍ය වෙන්නේ ඇත්තටම මේ CoN VPN කියන එක විතරයි. ඔය CoN VPN එකේ තමයි අපිට අවශ්‍ය requirement එක තියෙන client එක install කරන්න. හරි installation එක complete වුණා. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ අපිට දෙනවා මේකේ configuration file දෙකක්. මෙන්න මේ වගේ XML file දෙකක්. ওই file දෙක copy කරගෙන ගිහිල්ලා copy කරගෙන දාගන්න ඕන program data කියලා folder එකට. දැන් මෙතන program data කියලා folder එකක් නැහැ. හැබැයි අපි hidden files බැලුවොත් මෙතන තියෙනවා මේ program data කියලා එක. ඕකේ Cisco AnyConnect mobile security client profiles වලට copy කරගන්න. හරි. ඊට පස්සේ අපි software එක open කරලා බලමු. මේ බලන්න මෙතන drop down එකේ test backup කියලා file දෙකක් තියෙනවා. ඊට test එකට connect කරාම connect වෙනවා. මෙන්න මෙතන ඕගොල්ලන්ගේ username එක දෙන්න. එතකොට server එකෙන් authenticate වුණොත් මේක connect වෙවි. එහෙම නැත්නම් service provider contact කරන්න. එතකොට එයා troubleshoot කළ දෙයි මොකක් හරි ප්‍රශ්නයක්ද කියලා. Thank you.